සද්ධාවන්ත බෞද්ධ පින්වතුනි, ඔබ නැවතත් එක්ක සිටිනේ සදහම් සරණ බෞද්ධ දේශනා මාලාව සමග. මෙම බෞද්ධ ධර්ම දේශනා මාලාව තුළින් අපි නිතරම ගෙන එන්නේ බුදුදහමට එල්ල වී ඇති අන්තරායන් වළක්වාලන ක්‍රමවේදයන් පිළිබඳ විස්තරයක්. ඒ අනුව ප්‍රධාන කොටම අද දින මුල් බුදු සමය සහ තේරවාදය අතර වෙනසත්, මුල් බුදු සමය සහ නූතන තේරවාදී සම්ප්‍රදායන් අතර වෙනසත් යන කරුණු පිළිබඳව සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අපි මුල් බුදු සමය වශයෙන් සඳහන් කරන්නේ, මුල් බුදු සමය වශයෙන් හඳුනාගන්නේ පළවෙනි සහ දෙවෙනි ධර්ම සංගායනාවේදී එක් රැස් කරන ලද ධර්ම ග්‍රන්ථයන්හි සඳහන් කරුණු. තුන්වෙනි ධර්ම සංකායනාවේදී අතිරේක වශයෙන් කතාවත් උපකරණය එක් වුණා ත්‍රිපිටක ධර්මයට. බොහෝ දෙනෙක් කතාවත් උපකරණය උපමා කරගෙන කතාවත් උපකරණය අනුයමින් කියනවා අන්තරාභවයක් නැහැ කියලා. නමුත් කතාවත් උපකරණේ අන්තරාභව කතා කියලා කොටසක් තියෙනවා. ඒ අන්තරා භව කතා කියන කොටසේ මුල හරියම සඳහන් වෙනවා අන්තරා භවයක් නැත කියා ඒකාන්තයෙන් නොකිව යුතු කියලා කොටස. ඒ වගේම එහි 15 වෙනි ඡේදයේ සඳහන් වෙනවා අන්තරා පරිනිබ්බායි පුද්ගලයා සම්බන්ධයෙන් අන්තරා භවයක් පවතින බව. ඒ නිසා ප්‍රධාන කොටම මතක තබා ගත යුතුයි බුදුදහමෙන් අන්තරාභවයේ ප්‍රතික්ෂේප වුණේ නැහැ. ඒ වගේම තුන්වෙනි ධර්ම සංගායනාවේදී නිශ්චිත ප්‍රතික්ෂේප කිරීමක් සිදු වුණේ නැහැ. අන්තරාභවය සම්බන්ධව සීමිත ප්‍රතික්ෂේප කිරීමක් වුණේ. ඒ කියන්නේ සීමාකාරී තත්වයන් හිදී අන්තරාභවය පවතින බව තමයි දැක්ුණේ. ඒ අනුව ලංකාවේ අපි දන්න දෙයක් තමයි තේරවාදී ගුරුකුලයන් තුනක් විකාශය වුණා. ප්‍රධාන ගුරුකුලය මහාවිහාරික, දෙක අභයගිරි, තුන ජේතවන. අභයගිරි නිකාය සහ මහාවිහාරික නිකාය අතර පවත්න බරපතල ගැටුම නිසා තමයි ඔය අන්තරාභවය සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප වෙලා යන්නේ. ඒ වගේම මහාවිහාරික නිකායට එක් වුණ බුද්ධකෝස ස්වාමීන් වහන්සේ විසින්, මෙසේනම් බුද්ධකෝස බමුණු පණිවරයා විසින් විසුද්ධි මාර්ගය තවත් අටකතා කීපයක් සකස් කරනවා. ඒ විසුද්ධි මාර්ගය නම් පළවෙනි කෘතියෙන් සෝවාන් මාර්ගය ආදී කරුණු පෙළගස්සනවා. ඒ පෙළගැස්වීම කොයි ආකාරයෙන් සිද්ධ වුණාද කියන එක අදටත් හොයාගන්න බෑ. විශේෂයෙන්ම මදිගින් දිගටම පොත් 85 කියලා පෙන්වා දුන්නා. මේ කියන මුල් බුදු සමයත්, ඒ වගේම මහාවිහාරික තේරවාදී සම්ප්‍රදායත් සම්පූර්ණයෙන්ම වෙනස් කියලා. ඒ අනුව මුල් බුදු සමයේ සෝවාන් මාර්ගයත් මහාවිහාරික පරම්පරාවට අදාළව විසුද්ධි මාර්ගයේ ඉදිරිපත් කරන සෝවාන් මාර්ගයත් වෙනස්. මුල් බුදු සමයේ සෝතාපන්න මාර්ගාංග 4යි. නමුත් මහාවිහාරික ආගමේ විදර්ශනා ඥාන 9ක් පසු කරමින් කරන විදර්ශනා භාවනා ක්‍රමයක් වශයෙන් තමයි සකස් කරලා ඉදිරිපත් කරලා තියෙන්නේ. ඊළඟට තම වැදගත් දෙයක්, මුල් බුදු සමය අනුව සෝවාන් මාර්ගලාභීන් දෙදෙනෙක් ඉන්නවා. මහාවිහාරික සම්ප්‍රදායට අනුව සෝවාන් මාර්ගලාභියෙක් නැහැ. ඒ වගේම මෙවැනි වෙනස්කම් අති විශාල ප්‍රමාණයක් අපට හඳුනා ගන්න පුළුවන්. ප්‍රධානතම තවත් වෙනස්කමක් තියෙනවා, පුඤ්ඤ කිරියවත්තු සූත්‍රය කියලා එකක් තියෙනවා සූත්‍ර පිටකේ. පුඤ්ඤ කිරියවත්තු සූත්‍රයේ දාන, සීල, භාවනා කියන පින්කම් වර්ග තුනක් ගැන තමයි සඳහන් වෙන්නේ ත්‍රිවිධ පුඤ්ඤ ක්‍රියා වශයෙන්. නමුත් මේ තේරවාදයට එනකොට දස පුඤ්ඤ ක්‍රියා වශයෙන් විස්තර වෙනවා. ඒ කියන්නේ දාන, සීල, භාවනා ඇතුළු තවත් පින්කම් 10ක්, වතාවත් කිරීම,
ආදීදය පවා පුුණ්‍ය කර්මයන් හැටියට සකස් කල්ලා ඉදිරිපත් කළ තියෙනවා. පිංකං තුනක් නැසේනම් ත්‍රිවිත පුුණ්ඥ ක්‍රියා දස පුුණ්්‍ය ක්‍රියා බවට විෂ්ටීර්ණය කරන ලද්දේ කවර පදනමක් මතතිගෙන එක පැහැදිලි නැහැ. ප්‍රධාන කොටම පවත්නා මෙවැනි වෙනස්කං අදමෙන විට ඉතා බරපතල විදියට අපිට බලාගන්න පුළුවන්. ප්‍රධානම දේ තමයි අද විස්තර කරන බුද්ධාගම අනුව සත්‍යයක් පුද්ගලයක් ආත්මයක් නෑ. නමුත් සත්‍යයක් පුද්ගලයක් ආත්මයක් නැත කියන ඒ නිගමනයට එළමෙන්න පුළුවන් එකම සූත්‍ර ධර්මය තමයි වජිරා භික්‍ෂුණිය සින් දේශනා කරන ලද වජිරා සූත්‍රය. නමුත් වජිරා සූත්‍රය පමණක් ප්‍රමාණවත් නැහැ සත්ව පුද්ගල කියලා කොටාසයන් දෙකක් නොපවතින බව ඔප්පු කරන්න. ඒට හේතුව අපි දන්න දෙයක් තමයි පන්සලේ ලොකු හාමුදුරුවෝ ඉන්න පන්සලේ ලොකු හාමුදුරුවන්ගෙන් අපි කිව්වොත් හාමුදුරුවනේ ඔය බෙන්ස් කාර් එක දෙන්න මට කියලා. ලොකු හාමුදුරුවෝ කියෝ නෑ මගේ කාර් එක මේක මට යන්න තියෙන කාර් එක දායක සභාව මට අරන් දීපු එක එහෙම නැත්නම් උපාසක මහත්තයා මට අරන් දීපු. ඒ නිසා සත්ව පුද්ගල කියන කොටාස ප්‍රඥප්තියෙන් වශයෙන් හඳුනා ගැනීම පවා ප්‍රශ්න කළ යුතු අවස්ථාවක්. එවගේම බුදුන් වහන්සේ සත්‍යයන් පුද්ගලයන් නිශ්චිතව සිටින බව සූත්‍ර පිටකයේ ඉතා පැහැදිලිව තැන් ගණනාවක දක්වලා තියෙනවා. එකක් තමයි සභාගත සූත්‍රය. සභාගත සූත්‍රයේ සඳහන් වෙනවා සෝතාපන්නයා මරණින් මතු කෙලින්ම දෙවියන්ගේ වාසයට යනවා කියලා කයින් ඉවත් වෙලා. ඒ වගේම අභයරාජ කුමාර සූත්‍රයේ මෙහි දෙවිදත්ත අපායට යනවා කියලා තියෙනවා. ඒ අනුව දෙවිදත්ත කියලා කෙනෙක් නොහිටියා නම් ඌ අපාය යන්න බෑ. ඒ වගේම සෝතාපන්නේ නොසිටී නම් ඌ කයින් බැහැර වෙලා දෙවියන් හා සමාගමයට දෙව සභාවට යන්නත් බෑ. ඒ නිසා මුල් බුදු සමය ඉතා පැහැදිලිව සත්ව පුද්ගල කියන කොටාසයන් සිටින බව තමයි දක්වන්නේ. විශේෂයෙන්ම සාර්වස්තිකවාදී මතවාද අනුවත් සත්ව පුද්ගල කොට්ටාස සහ සියලුම දේවල් ගැන සියලු සංස්කාරයන් යථාර්ථ වශයෙන් පවතින බව තමයි විස්තර කරන්නේ. ඒ සියල්ල යථාර්ථ වශයෙන් නොපවතින බව ප්‍රධාන කොටම දැක්වෙන්නේ මූල මාධ්‍යමික කාරිකා කියන මහායාන ග්‍රන්ථයේ. ඒ වගේම මූල මාධ්‍යික කාරිකාවට පසුව සකස් කර ඉදිරිපත් කරන ලද ලංකාවතාර සූත්‍රය අනුවත් සියල්ල මනසට සාපේක්ෂව තමයි පවතින හැටියක් දක්වා තිබෙන්නේ. මේ සියල්ලම මහායාන සූත්‍ර. ඒ මහායාන මූල ධර්මයන් අනුව තමයි මේ සත්ව පුද්ගල සියල්ල සාපේක්ෂක නැත්නම් ප්‍රඥප්තින් හැටියට හඳුන්වාගන්නේ. එහෙනම් අපිට පේනවා අද තියෙන තේරවාදී සම්ප්‍රදාය මහායාන මූලයන් සමග හොර රහසේ ගනුදෙනු කරමින් තමන්ට නොදෙනීම මහායාන පැත්තට බර වෙලා තියෙන ආකාරයයි. ඊළඟට අද අපි ගත්තොත් අද තියෙන තේරවාදී සම්ප්‍රදාය සකස්ුනේ ප්‍රධාන කොටම පළමු විමල ධර්ම සූරිය, දෙවැනි විමල ධර්ම සූරිය, එතකොට සෙනරත් රජු මෙන්න මේ තිදෙනා විසින් කරන ලද සේවාවන් නිසා. ඒ නිසා ප්‍රධාන කොටම සියං අමරපුර රාමඤ්ඤ කියලා තුන් නිකායක් සකස් වුණා. මේ නිකාය තුනම නිර්වාණගාමී ප්‍රතිපදාවට එහෙම ලොකු තල්ලුවක් තිබුණේ නැහැ. කොටිම කියුණා ඒ පිළිබඳ කිසිම උනන්දුවක් තිබුණේ නැහැ. ඊට පසුව විශ්වවිද්‍යාල සේවසේ මැද වාගේ රේරුකාණේ ඡන්ද විමල ස්වාමීන් වහන්සේ තමයි නිර්වාණ ගාමී ප්‍රතිපදාව නැවත හඳුන්වා දීමට කටයුතු කරන්නේ. අනේ කටයුතු කිරීමේදී උන්වහන්සේ හැරිලා බැලුවා අට කතා දිහා. අනේ අට කතා දිහා හැරිලා බැලීමත් ඒ වගේම උන්වහන්සේ බුරුම භාවනා ක්‍රමවලින් ලද ආභාෂයත් යන කරුණු හේතුණා නූතන තේරවාදී ගමන් මඟ යම් තාක් දුරට හැඩගස්සන්න. අන්නේ
හැඩගැස්වීම තුළින් අපි හඳුනාගෙන තියෙනවා පෞරාණික බුරුම සතිපට්ඨාන භාවනාව කියලා දානක්. ඇතනම ඒ භාවනාවේ ඉතිහාසය බලුවම මේ භාවනාව සීවස් එකහමාරක් වගේ තමයි පරණ. ඒක අලුත් භාවනා ක්‍රමයක්. ඒ නමුත් අපේ බෞද්ධයන් හඳුනාගෙන තියෙන්නේ ඒක ඉතා පැරණි භාවනාවක් කියලා. ඒක ඉතා පැහැදිලිව බුරුම වතපොතෙහි දැක්වෙන කරුණක්. දැන් අපි බලමු නූතන තේරවාදය අද තියෙන තේරවාදී සම්ප්‍රදාය මගින් මුල් බුදු සමය ප්‍රතික්ෂේප කරන්නේ කොහොමද? ඒ වගේම මුල් බුදු සමය සමග නූතන ථේරවාදී සම්ප්‍රදාය ගැටෙන්නේ කොහොමද කියලා. දැන් පළවෙනිම දේ තමයි අද තියෙන ථේරවාදය තුළ මාර්ගඵලවලට ඉඩක් නැහැ. ඒ කියන්නේ ප්‍රධාන කොටම සුමනා සුජාතා අතින් වෙලා එකම ධර්ම මණ්ඩපයේදී මෛත්‍රී බුදු සාසනයෙන් නිවන් දකින්න කියලා තමයි ථේරවාදීන් ප්‍රාර්ථනා කරන්නේ. මේ ප්‍රාර්ථනාව තුළින්ම ඔවුන් ගෞතම බුදු සාසනය විනාශ කළ දානවා. හේතුව ගෞතම බුද්ධ සාසනයට වඩා මෛත්‍රී බුද්ධ සාසනය ලොකු වෙන හේතුවක් නැහැ. ඊට වැඩිය හොඳ වෙන හේතුවක් නැහැ. ගෞතම බුදුන් වහන්සේට වැඩිය මෛත්‍රී බුදුන් වහන්සේ ඊට වැඩිය හොඳ ධර්මයක් කියලා දෙන්න හේතුවක් නැහැ. සද්ධර්මය එකයි. එහෙනම් ශ්‍රී සද්ධර්මය පවතින මේ කාලය තුළ ගෞතම බුද්ධ සාසනය අමතක කළ දාලා මෛත්‍රී බුදු සාසනයට පිරිස් තල්ලු කිරීම තුළින් ථේරවාදීන් බුදුන් වහන්සේට අති විශාල දැවැන්ත නින්දාවක් අපහාසයක් සහ අසාධාරණකමක් කරනවා. ඒ වගේම බොහෝ දෙනෙක් ථේරවාදීන් අද වෙන විටත් විශ්වාස කරනවා මාර්ගඵලලාභීන් ස්වකීය ඵලය ප්‍රකාශ නොකරන බව. මේ ඉතාම වැරදි ප්‍රකාශයක්. ප්‍රධාන කොටම සූත්‍ර පිටකයේ සංයුක්ත නිකායේ අනාථපිණ්ඩික සූත්‍ර තියෙනවා. මේ සූත්‍ර වල ඉතා පැහැදිලිව දැක්වෙනවා මාර්ගඵලලාභීන්ට ස්වකීය ඵලලාභය තමන්ට දැනගන්න පුළුවන්, ඒ වගේම තමන් විසින්ම නොබියව ප්‍රකාශ කරගන්න පුළුවන් කියලා. අන්න ඒ කාරණේ ඉතා වැදගත්. ඒ වගේම සූත්‍ර පිටකයේ දීඝනිකායේ මහා පරිනිර්වාණ සූත්‍රයේ ඉතා පැහැදිලි සෝතාපන්න පරීක්ෂාවක් දැක්කලා තියෙනවා. සෝතාපන්න ඵලය තමා විසින්ම පරීක්ෂා කර දැන අවබෝධ කරගත යුතු බව. ඒ අනුව තමන්ටමයි සෝතාපන්න පරීක්ෂාව කරන්න පුළුවන්. බුදුන් වහන්සේ කියනවා තමන් වහන්සේ ගාවටවත් එන්න ඕන නැහැ කියලා. නමුත් අද ථේරවාදී ආචාර්යවරු එහෙම නෙවෙයි කියන්නේ. තමන් මාර්ගඵලයක් ලැබුණා නම් තමන්ගේ ආචාර්යවරයා ගාවට කියලා කියන්න ඕන. තමන්ගේ ආචාර්යවරයා ගාවට ගියාම තමන්ගේ ආචාර්යවරයා ඒ ගැන ප්‍රශ්න කළා, එහෙම නැත්නම් යෝග ක්‍රමයේ වලින් පරීක්ෂා කළා, ඒ මාර්ගඵලලාභය ගැන කියනවායි කියනවා. මෙතනදී සිද්ධ වෙන්නේ මේ මාකට් කිරිල්ලක්. ඒ කියන්නේ ආචාර්යවරයාගේ තියෙන කුහකකම තමයි එතනින් ප්‍රතිසිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ආචාර්යවරයාට ඕන වෙනවා තමන් යටතේ පමණක් මේ ධර්ම මාර්ගය ප්‍රගුණ කරවන්න. තමන් යටතේ විතරයි. ඒ නිසා ආචාර්යවරයා කල්පනා කරනවා මුන් තනියම සෝවාන් මාර්ගයේ වඩලා තනියම සෝවන් වෙලා තනියම කී කී ඇවිද්දොත් මට තියෙන තැන තියෙනවා. ඒ නිසා මුන් ඔක්කොම මගේ යටතේ මගේ වහලුන් හැටියට තියාගන්න ඕන කියලා ක්‍රමවේදයක් හැදුවා ආචාර්යවරයාට විතරක් මාර්ගඵලලාභය ප්‍රකාශ කරන්න. ඒක මහා සාවද්‍ය පාපයක් එවැනි ප්‍රකාශයක් කිරීම. ඒක හේතුව සූත්‍ර පිටකයේ එන විධිවිධාන සම්පූර්ණයෙන්ම උල්ලංඝනය කර දැමීමක්. ඒ වගේම අද බැලුවොත් බෞද්ධ සමාජය සම්පූර්ණයෙන්ම බුදු මඟ අතහැරලා දාලා විපත් මඟකට අවතීර්ණ වෙලා තියෙන ආකාරයක් දැක ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් බෞද්ධ සමාජයේ ගෙවල් හදන්නේ තට්ටු 3x2x3 වාදී වශයෙන් සාල ණය කන්දරාවකට යට වෙලා බුදුන් වහන්සේ කියපු මේ අල්පේච ගුණය අල්පේචතාවය පිළිබඳ කිසිම හැඟීමක් බෞද්ධයන්ට නැහැ. ඒ වගේම තම තමන් වාහන යාන වාහන ගන්නෙ රටට ණය වෙලා, රට කරවන්නේ ලෝකෙට ණය වෙලා. මේ ණය වෙන ප්‍රතිපදාව අනන සුඛය ගැන බුදුන් වහන්සේ දේශනා කරපු අනන සුඛය ගැන මේ උදවිය තඹසතේක විශ්වාසයක් නැහැ. ඒ කියන්නේ බුද්ධ ආගම ගැන විශ්වාසයක් නැහැ කියලා. අද මුළු රටම ණය ගුලක හිර වෙලා තියෙන්නේ මෙන්න මේ බුදුන් වහන්සේ විසින් දේශනා කරන ලද අනන සුඛය, ණය නොවීම සුඛය
පිළිබඳව තියෙන ඒ උදාහරණයට ඒ ගැනීමට පයින් ගැහිීම නිසා. ඒ වගේම අද බෞද්ධයන් විචිත්‍ර උත්සව පවත්වන පෞද්ගල උත්සව මංගල්‍ය උත්සව උදාහරණයක්. මෙවැනි උත්සවවලදී මොකද සිද්ධ වෙන්නේ? තමන්ට මුළු ජීවිත කාලයක් ජීවිත කාල දෙකක් එහෙම නැත්නම් පරම්පරාවක් කන්න තියෙන සල්ලි එක රැයකින් කාලා පුළුස්සලා දානවා. ඒ වගේම මංගල්‍ය උත්සවයක් ගත්තොත් මේවේ තියෙන්නේ මොනවද? රටබීම ජාති, සැරබීම ජාති, මත්පැන්. කිසිම සාධාරණ බෞද්ධයෙකුට මත්පැන් සාද පවත්වන්න බෑ. ඒක හේතුව ඒ මත්පැන් සාද පැවැත්වීම කියන්නේ බුදුන් වහන්සේ විසින් නිර්දේශ කරන ලද නිර්දේශ පළවෙනි නිර්දේශයම කඩන එක. ඒ කියන්නේ පංචශීල ප්‍රතිපදාව තමන් බය නැතුව කඩනවා, ලැජ්ජ නැතුව කඩනවා කියලා මුළු සමාජෙටම පණිවිඩයක් ලබා දීම තමයි ඒ කරන්නේ. ඒ නිසා මත්පැන් සහිත සාද පවත්වන සියලු දෙනාම අබෞද්ධයන් බව වටහා ගත යුතුයි. ඒ වගේම බුදුන් වහන්සේට නිග්‍රහ කරමින් තමන් ඒ ක්‍රියාව සාද පවත්වන බව වටහා ගන්න ඕන. බුදුන් වහන්සේ ප්‍රධාන කොටම දේශනා කරන ලද්දේ අල්පේච්ඡ ජීවන රටාවක්. ඒ අල්පේච්ඡ ජීවන රටාව උන්වහන්සේ අනුගමනය කරා. එවැනි අල්පේච්ඡ ජීවන රටාවක් ප්‍රතික්ෂේප කළා තමයි අද සංඝ සමාජය කටයුතු කරන්නේ. උදාහරණයක් ඇරියට සංඝ සමාජය අද වෙන විට දේශපාලකයන්ට හේතු වෙලා තියෙන්නේ නොයෙකුත් වරදාන බලාපොරොත්තුවෙන්. ඒ වරදාන ලැබුණම දේශපාලකයන්ට සුදුහුණු ගානෝ. අන්න ඒ ක්‍රියාව නිසා ප්‍රධාන කොටම දේශපාලකයන් තව තවත් නරකට විපතට විපත්මකට යන්න පටන් ගන්නවා. ඒ නිසා ප්‍රධාන කොටම ඒක නෙමෙයි සංගරත්නය විසින් කළ යුත්තේ. සංගරත්නය විසින් කළ යුත්තේ දේශපාලකයන් යම් කිසි වරදක් කරනවා නම් කොන්ද කෙලින් තියාගෙන ඒ වරද නිවැරදි කරන ලෙස අවවාද අනුශාසනා කිරීම. ඒ වගේම ගිහියන් යම් කිසි වරදක් කරනවා නම් ගිහියන්ට අනුශාසනා කිරීම. අද සිද්ධ වෙලා තියෙන්නේ අද සංඝ සමාජයේ බහුතරයක් සම්පූර්ණ විනය රීති වලට එරෙහිව යමින් තමන්ට ඕන වන විදිහට විනය තමන්ට අවශ්‍ය කොටස් විසලක් අනුගමනය කරමින් බුදු දහමට සහ බුදුන් වහන්සේට බරපතල හැලුවක් අත්කර දීම. ඒ වගේම අද පන්සල් තනිකරම ව්‍යාපාර ස්ථාන බවට පත් වෙලා අද පන්සලකට පුද්ගලයෙක් ගියොත් ප්‍රධාන කොටම ඔහුට ඉස්සෙල්ලාම හම්බෙන්නේ නොයෙකුත් නොයෙකුත් ව්‍යාපෘති. ඒ ව්‍යාපෘති වලට විවිධ ආධාරපත්‍ර එකතු කිරීමක් සිද්ධ වෙනවා. මෙන්න මේ ව්‍යාපෘති කොච්චර භයානක ආකාරයට ක්‍රියාත්මක වෙනවද කිව්වොත් මේ ව්‍යාපෘති නිසා බෞද්ධයන් පන්සලට යන්න බයයි. ඒ කියන්නේ ඇති හැකි මිනිහෙක් ගියොත් ඒ මිනිහගේ සාක්කුවේ තියෙන අන්තිම සතේටම හූරගෙන කන්න තරම් මේ පිරිස අති දක්ෂයි. ඒ වගේම ප්‍රධාන කොටම අද වෙන විට ප්‍රධාන බෞද්ධ රැල්ලට එසේ නැත්නම් ඒ මුල් තේරවාදී රැල්ලට මුල් තේරවාදයෙන් හටගත්ත රැල්ලට ප්‍රතිපක්ෂව උඩුගන් බලා යන්නවයි කියන මතෙන් යම්කිසි පිරිස් කටයුතු කරනවා. නමුත් මේ පිරිස් කටයුතු කරන්නේත් සම්පූර්ණයෙන්ම තමන්ගේ උදර පෝෂණය සඳහා. උදාහරණයක් වශයෙන් විවිධ පූජා සංවිධානය කිරීම. මේ පූජාවලට මුදල් එකතු කරනවා, මුදල් වැය වෙනවා. ප්‍රධාන කොටසම මේ පූජා ක්‍රම කිසිවක් බුදුන් වහන්සේ විසින් නිර්දේශ කරපුවා නෙමෙයි, බුදුන් වහන්සේ විසින් කියපුවා නෙමෙයි, බුදුන් වහන්සේ විසින් අනුදැන වදාළේව නෙමෙයි. හුදෙක් තමන්ගේ මනෝනිර්මිත පූජා ක්‍රම හඳුන්වා දීම තුළින් ඔවුන් බලාපොරොත්තු වෙන්නේ මුදල් හරි හම්බ කර ගැනීම සහ සමාජ පිළිගැනීම ලබා ගැනීමත් සහ අන්‍යෝන්‍ය වශයෙන් ගැටීම් තියෙන ඒ ආගමික කල්ලි අතර ප්‍රධානත්වය හිමි කර ගැනීම. ප්‍රධාන කොටම උදාහරණයක් ඇරියට නොයෙකුත් නොයෙකුත් අමුතු සිවුරු පැළඳීමේ පූජා තියෙනවා. චෛත්‍යයන්ට සිවුරු පැළඳීම, චෛත්‍යයන්ට නොවේ සිවුරු පළඳින්න ඕන. අඟට ඇඳුමක් නැතුව ඉන්න ස්වාමීන් වහන්සේලා ඉන්නවා හරියට සිවුරු තුන් සිවුර දරා ගන්න බැරි දුප්පත් ස්වාමීන් වහන්සේලා ඉන්නවා. උන්වහන්සේලාට සිවුරු ලබා දෙන්න ඕන. ඒ වගේම දුප්පත් දරුවෝ ඉන්නවා පාසල් යන ඇඳුමක් නැතුව. ඔවුන්ට ඇඳුම් අඳිය යුතුයි. ඒ වගේම පළතුරු පූජා, විශාල පළතුරු කඳු පූජා කරනවා. මේ පළතුරු කඳු පූජා කිරීම නිසා ප්‍රධාන කොටම තමන්ට පිනක් අත් වෙන බව හැබැයි. නමුත් බඩගින්න ඉන්න සත්‍යයන්, කුසගින්න ඉන්න ස්වාමීන් වහන්සේලා අනන්තවත් ඉන්නවා. මේ අය ඉන්න ස්ථානයක් හොයාගෙන ගිහිල්ලා ඒ පූජාවන් ඒ කියන ස්ථානවල කරන්න ඕන. එතනයි නියම බුදුමඟ තියෙන්නේ. ඒ වගේම ප්‍රධාන කොටම අද වෙන විට තවත් නොයෙකුත්
පූජාවන් එන්න එන්නම වැඩිවර්ධනය කිරීමක් දක්කන්න ලැබෙනවා. මේ පූජාවන් වැඩිවර්ධනය කිරීම තුළින් නිර්වාණගාමී ප්‍රතිපදාව ස්ථිර වශයෙන්ම වහලා දැමීමට මේ අය කරන්නේ කටයුතු. දැන් අද වෙන විට අපි දැක්කා ලක්ෂයක් රහතන් වහන්සේලා බිහි කරන පූජාවක් තිබුණා 11 වෙනිදා. අඩුම ගානේ මේ පූජාවෙන් එක රහතන් වහන්සේ කෙනෙක් බිහි වේද? නෑ. ඒකට හේතුව බුදුහාමුදුරුවෝ උදාහරණයකින් කියනවා, කිකිලි බිත්තර දාලා මේක රැකෙම්මා රැකෙම්මා කියලා පැත්තකට වෙලා කෑ ගැහුවට බිත්තර රැකෙන්නේ නෑ. බිත්තරේ උඩ වාඩිලා හිටියොත් ඕක කිව්වේ නැතත් බිත්තර රැකෙනවා. ඒක තමයි උදාහරණේ. ඒ අනුව යම්කිසි පුද්ගලයෙක් නිර්වාණගාමී ප්‍රතිපදාවට බැහැගෙන ඒක ගියොත් ලක්ෂ රහතන් වහන්සේලා බිහි වේවයි කිව්වත් ඒක සිද්ධ වෙන්නේ නැහැ. නමුත් අර පුද්ගලයා නිර්වාණගාමී ප්‍රතිපදාවේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ලක්ෂයක් දෙනෙක් ඒ නිර්වාණගාමී ප්‍රතිපදාවට ගියොත් ඒ ලක්ෂයටම මොකක් හරි ප්‍රතිඵලයක් අත් වෙනවා. ඒ නිසා නිර්වාණගාමී ප්‍රතිපදාවට ලක්ෂයක් යවනව නම් අඩු ගානේ 50,000ක් හරි ප්‍රතිඵල ලබා ගනිමි. 50,000ක් හරි ප්‍රතිඵල ලබා ගනිමි. එහෙම නැතුව රහතන් වහන්සේලා ලක්ෂයක් බිහි වේවා කියලා කෑගහ හිටියයි කියලා, තාලෙට කවි කීකේ හිටියයි කියලා රහතන් වහන්සේලා බිහි වෙන්නේ. දැන් තව ඒ වගේ පූජාවක් සංවිධානය කරලා තියෙනවා 24,000 රහතන් වහන්සේලාගේ පූජාව කියලා. මම ඒ කට්ටියෙන් අහනවා 24,000 රහතන් වහන්සේලාගේ නම් ටික කියන්න කියලා. මේ තමන් නොදන්න දේවල් කරන්න යන්නේ. ප්‍රධාන වශයෙන්ම දැනගෙන කරන්න ඕන. තමනුත් දැනුවත් වෙලා කරන්න ඕන. රහතන් වහන්සේලා 24,000ගේ නමවත් දන්නේ නැතුව මහා පූජා සංවිධානය කරනවා. ඔය වෙලාවේ නිවන් මඟ කියලා දෙන වැඩසටහනක් කරන්න. නිවන කියන මඟ කියන්න. ඒ වගේම තවත් මෙවැනි ගොඩක් අවස්ථාවල් තියෙනවා. උදාහරණයක් හැටියට තව තවත් ස්ථානවල තියෙනවා ධාතු ප්‍රදර්ශන. ධාතුන් වන්දනා කිරීම පින් අත් කර දෙන දෙයක්. නමුත් මේ ධාතු ප්‍රදර්ශන පිටිපස ව්‍යාපාරිකයන් සැලකිය යුතු පිරිසක් ඉන්නවා. මේක ව්‍යාපාර බවට පත් කරගෙන තියෙන්නේ. ඒ වගේම තවත් විශාල වැරදි බෞද්ධයන් විසින් බුද්ධාගමට කළ එරෙහිව කළා තියෙනවා. ඒක තමයි මේ පෞරාණික ආගමික නටබුන් ඇතුලේ අලුත් දේවල් හදන එක. ඒවා ප්‍රතිනිර්මාණය කරන දේවල්. ඒ අපේ පෞරාණික ශ්‍රී විභූතිය නැති කළ දාන කරපු කුමන්ත්‍රණයක්ද කියලා වෙලාවකට හිතෙනවා. ඒ නිසා උදාහරණයක් ඇරියට අද අනුරාධපුරයට ගියොත් අපිට දකින්න පුළුවන් වෙන්නේ අතිබහුතරයක් තියෙන්නේ අලුතෙන් හදපු චෛත්‍ය. ඒ බුදුන් වහන්සේ නිර්දේශ කරපු ආකාරයට නෙමෙයි මේව හදලා තියෙන්නේ. ඒ වගේම බැලුවම මිනිස් වැටිය ගත්තොත් රුවන්වැල් සෑය අනුරුවක් බවට පත් වෙලා. ඒ වගේම ජේතවනය ගත්තොත් ජේතවනය හදලා තියෙනවා ඒක පැත්තක් ඇදයි. මේකෙන් මුළු ලෝකයටම අපේ බෞද්ධයන් හැල්ලු වෙනවා. ඒ වගේම දළදා මාලිගාව ගත්තොත් දළදා මාලිගාව ඇතුලේ අලුතින් පසලක් හදලා තියෙනවා. ඒ වගේම පොළොන්නරුව ගත්තොත් පොළොන්නරුවේ කිරිවෙහෙර අලුතෙන් හදලා තියෙනවා. අලුතෙන් හදලා කහපාටත් ගාලා තියෙනවා පෞගිය අවුරුද්දේ. මේ සියල්ලම සිද්ධ වෙන්නේ බුද්ධාගම ට අවනතියක්. උදාහරණයක් වශයෙන් අපේ රටට බෞද්ධ රටට එන්නේ ප්‍රධාන වශයෙන්ම බෞද්ධ නටබුන් බලන්න. මේ නටබුන් අලුතෙන් හදලා ඒව ඇතුලේ අලුතෙන් විහාරස්ථාන ප්‍රතිනිර්මාණය කරයි කියලා ඒ වෙන්නේ විදේශිකයන්ගේ පැමිණීම නැවතීම. උදාහරණයක් වශයෙන් සීමා බෝධියට අත්‍යවශ්‍යන්නේ අලුතෙන් පන්සලක් හදලා තියෙනවා. අර සීමා බෝධිය තිබ්බ සාන්ත නිර්මල ස්වභාවය දැන් බලා ගන්න බෑ. වැටවල් දාලා තියෙන්නේ. සියලුම බෞද්ධ පූජනීය ස්ථානවලට යකඩ වැටවල් දාලා තියෙනවා. පොලිසියක් දාලා තියෙන්නේ. බෞද්ධ පූජනීය ස්ථාන ප්‍රධාන පූජනීය ස්ථානවලට යනකොට ඉස්සෙල්ලාම හම්බ වෙන්නේ පොලිස් කාර්යෝ. ඒකෙන් බෞද්ධයන් පුදුම අධෛර්යයට පත් වීමක් වෙනවා. පොලිසිය දැක්කම මිනිස්සු බය වෙනවා. මිනිසුන්ට මතක් වෙන පොලිසිය තමන්ට ගහපු හැටි, තමන්ගේ පැමිණිලි ලියාගත්ත නැති හැටි වල මතක් වෙනවා. ඒ වගේම පොලිස් නිලධාරීන් පගාව ගත්ත හැටි බලක් වෙනවා. ඒ නිසා බෞද්ධයන්ට පන්සල් ගිය ගමන් ඇති වෙන ද්වේෂය. ඒ නිසා ප්‍රධාන කොටම මේ පොලිසිය ඉවත් කරන්න ඕන පන්සල් වලින්. පොලිසිය ඉවත් කළා වෙනත් ආරක්ෂක ක්‍රමවේදයක් ඇති කරන්න ඕන. දැන් අන්‍ය ආගමික ස්ථානවල පොලිසියෙන් දාලා නැහැ. ඒවෙත් තියෙන ආරක්ෂා කරන්න දේපළ. ඒ මිනිස්සු ආරක්ෂා කරගන්නවා. ඒ නිසා මේ බෞද්ධ සිද්ධස්ථාන පොලිසිය දාලා ඒ හසුරවන හැසිරවිල්ල නවතන කියලා අපි රජයට යෝජනා කරනවා. ඒ වගේම ප්‍රධාන කොටම තවත් ඉතාම වැදගත් කාරණා ගණනාවක් තියෙනවා. ඒ තමයි මේ බෞද්ධ සමාජය තුළ
බුද්ධාගමට තැනක් නැතිවීම. බෞද්ධ සමාජය නොදමත්වම අන්‍යාගමී කරණය පෙමින් පාතින. බෞද්ධයෝ පන්සිල් ගන්න බයයි, පන්සිල් ගන්න ලැච්චයි, ස්වාමීන් වහන්සේ කෙනෙකුට දන ගහලා වඳින්න ලැච්චයි, යන්තම් නිකන් පහත් වෙලා වඳින්නේ. මේ වගේ තත්ත්වයකට අද බෞද්ධ සමාජය පත් වෙලා තියෙන්නේ. ඒ නිසා බුද්ධාගම දීර්ඝ කාලයක් රැක ගන්න ඕන නම් පළවෙනි කොන්දේසිය තමයි මේ බුදුන් වහන්සේ කිව්ව බුද්ධාගම හොයලා ඒ බුද්ධාගම අනුගමනය කරන්න ඕන. දෙවෙනි කොන්දේසිය තමයි මේ බුදු ශාසනයේ කැබලි වලට කඩලා ඒ විනාශ කළ දාන එක වළක්වන්න ඕන. තනි බුද්ධ ශාසනයක් හදන්න උත්සාහ කරන්න ඕන. තුන්වෙනි එක තමයි සංඝයා වහන්සේලා කතිකාවතක් කළා, ඒ වගේම අවිනයදර විනයක් නැති විසුන් වහන්සේලා ශාසනයෙන් පළවා හරින්න ඕන. ඒ වගේම මේ ධර්මය සංග්‍රහ කළා, විග්‍රහ කළා, මුල් බුදු සමය සොයාගෙන යන්න ඕන. මුල් බුදු සමයයි සමාජයට ඉදිරිපත් වෙන්න ඕන. ඒ වගේම මාර්ගඵල සංඛ්‍යාත නිවනට පැමිණීමට උනන්දුව ඇති කරන්න ඕන පිරිස්වල. ඒ වගේම තමනුත් මාර්ගඵල සංඛ්‍යාත නිවනට පැමිණෙන්න උත්සාහ කරන්න ඕන. ඒ වගේම මාර්ගඵල ලාභය පිළිබඳව ඒ තියෙන පොතපත්, ඒ වගේම ඉගෙන ගන්න තියෙන දේවල් පරිශීලනය කළා ඊට පස්සේ ඕන ඒ සම්බන්ධව කතා කරන්න. නොදැන කතා කිරීමෙන් වෙන්නේ ආරෝපවාද පාප කර්මයට ලක් වෙන. ප්‍රධාන වශයෙන්ම ඒ දේශනා සම්බන්ධිත ඒක වළංගු වෙනවා. සමහරලාට දේශකයාගේ මාර්ගඵලලාභය ආදී පිළිබඳව නොදැන දේශකයාව විවේචනය කරන්නට යාම තුළින් තමනුත් විශාල පාප කර්මවලට ලක් වෙලා නිරයගාමී වෙන පුළුවන්.